අහිමි වෙනවා, නැති වෙනවා. හැම දෙයකටම සූදානම් පිට ඉන්න. පැහැදිලිද? ඕනේ දෙයකට කල් තියා සූදානම් වෙන්න. සූදානම්ව හිටියොත් ඒ දේවල් නැති වෙද්දි, අහිමි වෙද්දි දුකක් වේදනාවක් නැහැ. තමන් වැඩියෙන්ම ආදරය කරන බැඳීම් ඕනේ වෙලාවක නැති වෙන්න බැරිද? පුළුවන්. හැබැයි අපි සූදානමක් තියෙද ඒකට? නැහැ. ඔබ මේ ලෝකේ වැඩියෙන්ම ආදරය කරන කෙනා මතක් කරගන්න. හරිද? ඒ වැඩියෙන්ම ආදරය කරන කෙනත් ඊළඟ මොහොතේ වෙනස් වෙන්න බැරිද? පුළුවන්. අපි සූදානම් නෑනේ. හරි, අපි එහෙම එකක් වෙයි කියලා සූදානම් නෑ. හැබැයි බුදුහාමුදුරුවෝ දේශනා කරා මේ ලෝකේ වෙනස් වෙන්නේ නැති කෙනෙක් නෑ. වෙනස් වෙන්නේ නැති දෙයක් නෑ. මේ හැමදේම වෙනස් වෙනවා. එතකොට ඇයි අපි මේකේ මේ ලැබීමට විතරක් සූදානම් වෙලා වෙනස් වීමට සූදානම් නැත්තේ නේ? හිමිවීමට විතරක් සූදානම් වෙන අපි ඇයි මේකේ අහිමි වීමට සූදානම් නැත්තේ? ඒ නිසායි අපි මේකේ දුක් විඳින්නේ නේ. ඒ නිසා බලාපොරොත්තුවෙන් ඉන්න ඔය ළඟම ඉන්න අයත්, ඔබේම කියන අයත්, ඔය තමන්ගේම කියන අයත් ඕනෑම මොහොතක වෙනස් වෙන්න පුළුවන් නේ. ඕනෑම වෙලාවක ඔබේම කියන ඔය දේවල් ළඟම තියෙන දේවල් නැති වෙන්න පුළුවන්. එතකොට ඒකට සූදානම් පිටේ ඉන්න. අද මේ කියන වචන ටිකෙන්වත් මේක ඔළුවට අරගන්නනේ. හරිද? මේක ඔළුවට අරගෙන මේ පාඩම හිතේ තියාගන්න. ඔය හැමදේම වෙනස් වෙනවා. හැමදේම නැති වෙනවා. ඒක ඔළුවේ පුරුදු කරගෙන හිටියොතින් නැති වෙනවා කියන එක දන්නවා නේ. කල් තියා සූදානම් වීම කියන්නේ ඕනම දෙයක.